අපිට ඕන ගිය පාරට වඩා හොඳට කරන්න. අපිට ඕන එහෙම කඨිනවල මරු කියලා එකක් නෑ. එහෙම මොකද්ද ඒ කඨිනේ හොඳටම කරනවා කියන්නේ? පින්වතුනි, හොඳටම කරන්න ශාසනය වෙනුවෙන්. ඒ හැඟීමෙන් කරන්න. මිනිස්සු කියනවා කඨිනේ මරුවට කරන්න ඕනලු. එහෙම එකක් නෑ. මං මේකත් කියලා තමයි යන්නේ. මට ආයේ බණ වලට කියන එකකුත් නෑ දම් දී. ඔය මිනිස්සු දැන් ලබන අවුරුද්දෙත් අපේ හාමුදුරුවන්ගේ කඨිනේ බාර අරන් යත්තේ මේ. බැරි වෙලාවත් විජිත හාමුදුරුවෝ කීවොත් එහෙම කඨිනේ වෙන කෙනෙකුට දෙන්න වෙනවා කියලා. මොන වගේ එකක් වෙයිද? වෙඩි තියන්න පුළුවන් නම් වෙඩි තියනවා හාමුදුරුවන්ට. කඨිනේ දෙන්නේ නෑ කාටවත්. මොනවද ඒ කරන පින්කම්?.